එපා ඉන්න කියලා මුකෝ මනික කීවේ හිනා වෙන්නවත් හැඬෙව්වේ ඔයානේ එපා ඉන්න කියලා මුකෝ මනික කීවේ හිනා වෙන්නවත් හැඬෙව්වේ ඔයානේ එපා ඉන්න කියලා අතේ රන් රුවන් මණික් මාලිකා අහංකාරකම හෝ උදාරම් හිතක් සිනේගී කයන මාගේ පොහොසත් කමක් නෑ මැණිකේ වාගේ මට ලෝකෙ වෙන වස්තුවක් නෑ මලත් ආදරේ මැණිකේ දිවුරා කියන්නම් එපා එන්න කියලා මුකෝ මැණිකේ කීවේ හිනා වෙන්නවත් හැඬෙව්වේ ඔයානේ එපා එන්න කියලා. Hey, what's up guys? ඉතින් ඔයාලා බලනවා ඇති මොකද මම මේ අද සිංහල සින්දුවක් කියලා ලෙසන් එක පටන් ගත්තේ කියලා. ඉතින් මේක ඇත්තටම ඔයාලගේ කමෙන්ට්ස් වලින් මට ආපු සජෙෂන් එකක්. ඉතින් මම හිතුවා මේ ක්‍රමෙත් ඔයාලට ඉංග්‍රීසි උගන්වන්න යම්කිසි මට්ටමකට හරි ප්‍රයෝජනයක් වෙයි කියලා. ඒ නිසා මම එක වීඩියෝ එකක් කරන්න හිතුවා. ඉතින් ඔන්න දැන් කරා. ඔයාලා කැමති නම් මේ වගේ වීඩියෝස් ඉදිරියේදීත් channel එක හරහා බලන්න ඔයාලා අනිවාර්යෙන්ම comment section එකේ comment එකක් දාගෙන යන්න මට. හරි දැන් අපි බලමු කොහොමද මේ සින්දුව හරහා මම ඔයාලට ඉංග්‍රීසි උගන්වන්නේ කියලා. හරි අපි බලමුකෝ පොඩ්ඩක් මේ සින්දුවේ meaning එක. එපා යන්න කියලා. යන්න එපා කියනවා. ඔන්න එයා කියනවා යන්න එපා කියලා. අපි කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? He said apostrophe ඇතුලේ don't come. එන්න එපා කියලා ඔහු කිව්වා. He said don't come. අපි කොහොමද මේක reported speech වලින් කියනකොට කියන්නේ he said not to come. අපි කාට හරි කියනකොට he said don't come කිව්වහම ටිකක් හරි නැහැනේ. ඒ නිසා අපි කියන්නේ he said not to come. He said not to come. තව උදාහරණයක් ගමු අපි බලන්න. She said don't copy the whole paragraph. ඇය කිව්වා මුළු paragraph එකම copy කරන්න එපා කියලා. කොහොමද අපි ඒක නම් කියන්නේ? don't වෙනුවට not to ගන්නවා. She said not to copy the whole paragraph. She said not to copy the whole paragraph. පා එන්න කියලා මොකෝ මැණිකේ කීවේ? ඇයි එහෙම කිව්වේ? මොකෝ එහෙම කිව්වේ? Why did you say so? ඇයි ඔයා එහෙම කිව්වේ? Why did you say so? Past tense. Why did you say so? ඇයි ඔයා එහෙම කිව්වේ? Why did you say so? ඒ වගේම why do you say so කියන්නේ present tense වාක්‍ය. ඇයි ඔයා එහෙම කියන්නේ? Why do you say so? Why do you say so? හරි අපි බලමු why did you why do you මෙන්න මේ වාක්‍ය රටාවෙන් තව example sentences දෙකක්. Why did you reveal the secret? Why did you reveal? Reveal මෙතනදී මේ base verb එක එහෙමත් නැත්නම් ක්‍රියාපදයේ infinitive verb එක ක්‍රියාපදයේ මූලික ස්වරූපය තමයි අපි ගන්නෙ මොකද හේතුව did තියෙන නිසා. Why did you reveal the secret? ඇයි ඔයා රහස හෙළි කරේ? Reveal කියනවා අපි හෙළි කරනවාට secret කියන්නේ රහස වල දන්නවනේ. Why did you reveal the secret? ඇයි ඔයා රහස හෙළි කරේ? Why do you wake up so early in the morning? ඇයි ඔයා උදේට මෙච්චර වෙලාස්තනින් ඇහැරෙන්නේ? සාමාන්‍යයෙන්. Why do you wake up so early in the morning? hina වෙන්න ආවත් හැඬෙව්වේ ඔයානේ. hina වෙන්න ආවත්. හැබැයි hina වුණාද? නැහැ. එහෙනම් though I was about to laugh. what කියන එකට අපි though අරගෙන තියෙනවා. though I was about to laugh. මම hina වෙන්න හැදුවා but I didn't laugh. I was about to laugh but I didn't. මම hina වෙන්න හැදුවා නමුත් hina වුණේ නැහැ. I was about to tell you. මම ඔයාලට කියන්න හිටියේ but did I tell you? මම ඔයාලට කිව්වද? No, I didn't tell you. I was about to tell you. මම ඔයාලට කියන්න හිටියේ නමුත් කිව්වේ නැහැ. I was about to fall. මම
වැටෙන්න හැදුවේ නමුත් වැටුණාද? නෑ. Fortunately I didn't. I was about to write a letter to you. I was about to write a letter to you. මම ඔයාට letter එකක් ලියන්න හිටියේ. නමුත් ලිව්වද? නෑ. ලියන්න ඕන්න මෙන්න තිබ්බේ. But I didn't write. එහෙනම් about to අපිට භාවිතා කරන්න පුළුවන් මෙන්න මේ අදහසින්. එහෙනම් though I was about to laugh. මම hina වෙන්න හැදුවත් you made me cry. ඔයා මාව හැඬෙව්වා. You made me cry. You made me cry. ඔයා මාව hina ගැස්සුවා කියන්නේ කොහොමද එහෙනම්? You made me laugh. You made me laugh. You made me happy. ඔයා මාව සතුටු කරා. You made me cry. ඔයා මාව ඇඬෙව්වා. අතේ රන් රුවන් නෑ මැණික් මාලිගා නෑ. මගේ ළඟ රන් රුවන් මැණික් මාලිගා නැහැ. I don't have gold, gems and castles. I don't have. මට නැහැ. ඒ වගේම අපිට මේක මෙහෙම කියන්න පුළුවන්. I have no gold, gems and castles. I have no money. I don't have money එකම I have no money කියලා අපිට කියන්න පුළුවන්. හැබැයි මේ I have no money ඔය විදිහට I have no chocolates, I have no clothes ඔය විදිහට no භාවිතා කරලා ගොඩක් වෙලාවට අපි කතා කරන්නේ spoken English පැත්තේදී. ගොඩක් writings වලදී I have no මේක භාවිතා වෙන අඩුයි. I don't have කියන එක තමයි අපි ගොඩක් writings වලදී භාවිතා කරන්නේ. අහංකාරකම හෝ උදාරම් සිතක් නැහැ. කියන්නේ අහංකාර නැහැ. මොකද අහංකාරකමට අපි කියන්නේ අපි arrogance කියනවා අහංකාරකම. arrogance. එතකොට ඒක noun එක නාම පදය. I'm not arrogant. මම අහංකාර නැහැ. She is not arrogant. She's an arrogant girl. අරයා නම් අහංකාර කෙල්ලෙක්. She's an arrogant girl. He is an arrogant boy. ඔහු අහංකාර කොල්ලෙක්. ඔය විදිහට අපි arrogant භාවිතා කරන්න පුළුවන්. සෙනෙහි ගයන මාගේ පොහොසත්කමක් නැහැ. මම පොහොසත් නැහැ. I'm not rich. I'm not rich. ඒ වගේම අපිට I'm not rich කියන එකට synonym එකක් ගන්න පුළුවන්. I'm not affluent කියලා. affluent. Rich people කියන එකටම similar එකක් තමයි synonym එකක් තමයි affluent people කියලා කියන්නේ. affluent people. එතකොට මේ මුදල් ගැන කතා කරනකොට සමාජයේ පන්ති පාන්තර තියෙනවනේ classes වලට බෙදලා තියෙනවනේ නේද? අපි කියනවා lower class එක. පහත් පන්තිය. ඒ කියන්නේ අර අඩු පන්තිය. middle class මධ්‍යම පාන්තික, high class උසස් පැලැන්තිය. එතකොට මේ high class එකට එහෙමත් නැත්නම් upper class එකට අපි කියනවා aristocracy. aristocracy ටිකක් pronounce කරන්න අමාරු ඇති. හැබැයි කොහොම හරි පුරුදු වෙන්න මේක practice කරනවත් එක්කම තමයි අපේ pronunciation හැදෙන්නේ. aristocracy. ඒ වගේම අපි කියනවා aristocratic society. aristocratic society. ඒ වගේම අපි කියනවා elite society එහෙමත් නැත්නම් elite එක කියලාත් කියනවා upper class එකට. ඒතර upper class එකේ ඉන්න මිනිස්සු upper class people ලට මොකද කියන්නේ? aristocrats. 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 ඒ වගේම middle class එක. middle class එකට අපි කියනවා bourgeoisie. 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 බලන්න pronunciation එකේ spellings අතර කිසි සම්බන්ධයක් නැහැ. මේක මම දැකපු pronounce කරන්න අමාරුම වචනයක්. සමහරවල් මටත් පැටලෙනවා. bourgeoisie. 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 right? bourgeoisie. ඒ වගේම middle class එකේ මිනිස්සු middle class people ලට කියනවා bourgeois. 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 බලන්න pronunciation එක අතරයි spellings අතරයි කිසිම සම්බන්ධයක් නැහැ. හරි අමුතු වචනයක්. ටිකක් French වචනයක් වගේ ප්‍රංශ භාෂාවේ එන වචනයක් වගේ මට ඒක pronounce කරද්දී හැම වෙලාවෙම හිතෙන්නේ. අපි දැන් බලමු lower class එකට. එහෙමත් නැත්නම් working class එක කියලා කියන්නේ වැඩ කරන මිනිස්සු කියලා කියන්නේ පහත් පන්තිය කියලා කියන්නේ working class. මේ working class එකට අපි කියනවා proletariats. proletariats. ටිකක් අමාරුයි. proletariats. proletariats. pronounce කරන්න ටිකක් අමාරුයි. සමහරවිට මටත් පැටලෙනවා. proletariats. proletariats. හෙමින් කියලා පොඩක් catch කරගන්න. proletariats. මේ අපේ මොනවාද working class එකට තමයි අපි proletariats කියලා කියන්නේ. ඒ වගේම working class එකේ වැඩ කරන මිනිස්සුන්ට අපි මොකක්ද කියන්නේ? proletarians. proletarians. proletarians.
right pronounce කරලම practice වෙන්න. මම මේ වචන ඔයාලට දුන්න ප්‍රධානම හේතුව තමයි ඔයාලා දන්නවා English literature කරන කෙනෙක් නම් ඔයාලා O level වලට හරි A levels වලට හරි ඔයාලා දන්නවා ගොඩාක් poems වල poetලා ගොඩාක් මාතෘකා කරගෙන තියෙන එක එක class ගොඩාක් වෙලාවට working class එක මධ්‍යම පන්තිය සමහර ලාවට middle class එක ඔය විදිහට මූලික කරගෙන ගොඩාක් poems නිර්මාණය වෙලා තියෙනවා. එතකොට ඔයාලා කියන්න ඕනේ මේක middle class එක නිර්මාණය වෙනවා කියලා ටිකක් advanced vocabulary භාවිතා කළා ඔයාලට කියන්න පුළුවන්. නෑ මේක නියෝජනය වෙන්නේ bourgeoisie right මේ විදිහට අර advanced vocabulary භාවිතා කළා ඔයාලට ලියන්න පුළුවන්. ගොඩක් ලියන භාෂාවේදී තමයි මේ වචන භාවිතා වෙන. ගොඩක් කතා කරනකොට නම් මේ වචන භාවිතා කරන්න එපා. එතකොට ටිකක් formal ගතිය වැඩි, ටිකක් unnatural. ඒ නිසා ගොඩක් ලියන භාෂාවේදී පමණක් මේ වචන භාවිතා කරන්න. මැණිකේ වාගේ මට ලෝකේ වෙන වස්තුවක් නැහැ. මැණිකේ වාගේ මට ලෝකේ වෙන ධනයක් නැහැ කියලා කියන්නේ. I don't have any wealth just like you. මට ඔයා වගේ වෙන කිසිම ධනයක් නැහැ. I don't have any wealth just like you. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් I don't have any wealth as you. I don't have any wealth. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් I have no wealth. I have no wealth as you. ඒක ටිකක් spoken English පැත්තට බර වැඩි. මලත් ආදරේ මැණිකේ මැරුණත් ආදරේ. කොහොමද අපි ඒක කියන්නේ? අපි even if කියන phrase එක ගන්නවා. Even if you die, I love you. Even if you die, I love you. ඔයා මැරුණත් මම ඔයාට ආදරේ. Even if you die, I love you. ඒ වගේම අපිට ඕනනම් කියන්න පුළුවන් even though you die. ඔයා මැරුණත් even though you die, I love you. හරි. දිවුරා කියන්නම්. මම දිවුරනවා. කොහොමද කියන්නේ? I swear. මන් දිවුරනවා. I swear you. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් I promise you. I promise you. ඒ වගේම තව phrase එකක් තියෙනවා God promise කියලා මෙන්න මේ විදිහට ගුරත් අල්ලලා කියනවා. ගොඩක් වෙලාවට හින්දි ෆිල්ම්ස් වලදී හින්දි ටෙලිඩ්‍රාමාස් වලදී ගොඩක් වෙලාවට අපිට පේනවා නේද? God promise කියනවා. ඉතින් මෙන්න මේ phrases වලට I swear මම දිවුරනවා කියන වෙනුවට කියන්න පුළුවන්. So that's it for today's lesson guys. I hope this is a kind of unique English lesson. Do you like this? Let me know in the comments. මේ වගේ lessons ඉදිරියේදීත් බලා ගන්න කැමති නම් comment section එකේදී comment එකක් දාගෙන යන්න. ඔයාලට මේ lessons ඉදිරියටත් ඕනේ කියලා. So guys, I hope you got something. Did you get something? That's it guys. So I'll bring you some amazing lessons soon. Bye. Lots of love for you.